හායි කොහොමද? මම දිල්මා හසනේ. ඉතින් ඔයාගේ තොල් ගොඩක් අඳුරු වෙලා නම්, එහෙම නැත්නම් තොල් පැලෙනවා නම්, වියලි ගතිය වැඩි නම්, තොල් වල පැහැයක් නැත්නම්, ඒ වගේම පාවිච්චි කරන ලිප්ස්ටික් එකක් වුණත් ගොඩක් වෙලා තියෙන්නේ නැත්නම් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ ලිප් බාම් එකක් තමයි මෙන්න මේ ලව්ලි සීක්‍රට් පින්ක් ලිප් බාම් එක. ඉතින් ලව්ලි සීක්‍රට් පේජ් එකට ගියොත් නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ලිප් බාම් එක පාවිච්චි කරලා තියෙන අයගේ රිසල්ට් කොහොමද කියලා. සාමාන්‍යයෙන් සති දෙක වගේ පාවිච්චි කරනකොට ලොකු වෙනසක්, හොඳ තෙතමනයක්, හොඳ කලර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මාසයක් වගේ කාලයක් මේ ලිප් බාම් එක පාවිච්චි කරනවා නම් ගොඩාක් හොඳ රිසල්ට් ඔයාලට ගන්න පුළුවන්. ලිප් බාම් එකේ අන්තර්ගත ගතිය ගැන කතා කරොත් එහෙම තල තෙල්, ඒ වගේම ෂියා බටර් වගේ ඇලෝ වෙරා වගේ අපේ තොල් වලට හිතකර සංඝටක යොදාගෙන තමයි නිෂ්පාදනය වෙන්නේ. ඉතින් ඒක නිසා බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ළඟ සමට සහ ශරීරයට අහිතකර කිසිම රසායනික ද්‍රව්‍යයක් අන්තර්ගත වෙන්නේ නැහැ. ඒක වගකීමෙන් කියනවා. ඉතින් ඒක නිසා ගෑනු ළමයින්ට වගේම පිරිමි ළමයින්ටත් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මේක වයස් භේදයකින් තොරව පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ ලිප් බාම් එකක්. ඔයා අවුරුදු 14ක 15ක පොඩි ළමයෙක් වුණත් ඔයාට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ තරම් ගොඩක් හොඳ ලිප් බාම් එකක්. ඉතින් මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා එහෙම නැත්නම් ගාල්ල නෙළුව අපේ ෂොප් වලට ඇවිල්ලා මේක ගන්න පුළුවන්. එන්න බැරි කෙනෙක්ට මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ලිප් බාම් එකේ ප්‍රයිස් එක වෙන්නේ 500යි. කැෂ් ඔන් ඩෙලිවරි කරනවා. ඉතින් අවශ්‍ය අයට පුළුවන් මේක ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔයාලට සති දෙක වගේ යද්දි ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් තොල්වල කලින් තිබුණට වඩා. ඉතින් ලව්ලි සීක්‍රට් පේජ් එකට එන්න ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් පාවිච්චි කරපු අයගේ රිසල්ට් කොහොමද කියලා. ඉතින් වැඩිදුර විස්තර සඳහා ඔයාලට පුළුවන් දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා විස්තර ලබා ගන්න.